ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වතුනි ශ්‍රී බෝධිමලු මහා විහාරස්ථානයේ ඉදිකිරීමෙන් පවත්වනු ලබන ඒ මහා සෑ රජානන් වහන්සේගේ පහතමාලේ ඉදිවන ධර්මශාලාවට අවශ්‍ය කරන පස් තුනී කිරීම සඳහා අවශ්‍ය පස් ටික මේ විහාරස්ථානයට ගෙනවිත් අපි බාමින් මේ මොහොතේ පවත්වනු ලබන්නේ. විශේෂයෙන්ම අපේ තරුණ පිරිස් අපට ඒ වෙනුවෙන් උදව් උපකාර කරමින් පවත්වනු ලබනවා. මේ වෙනකොට පස් ලෝඩ් 19ක් ගෙනවිත් හමාරයි. ඉතින් බලාපොරොත්තු ඉදිරි දිනවලදී මේ පස් ටික තුනී කරමින් කලා එයින් අනතුරුව භූමිය කොන්ක්‍රීට් කිරීමේ කටයුතු කරන්න තමයි අපේ බලාපොරොත්තු තියෙන විශේෂයෙන්ම. ඉතින් අපි ඉතාමත්ම ගෞරවයෙන් ඔබට සිහිපත් කරනවා පෙර දිනවලත් අපට ඒ වෙනුවෙන් උදව් උපකාර කළා. ඒ වගේම කොන්ක්‍රීට් දැමීමේ කටයුතු අපි දැන් පස් තුනී කිරීමෙන් අනතුරු කරන්න බලාපොරොත්තු නිසා වෙන්න අපට සිමෙන්ති කොට්ට 70ක් පමණ මැටල් ලෝඩ් පහක් පමණ අවශ්‍ය වෙලා තිබෙනවා. වැලි අවශ්‍ය පරිදි දැනට අපට සත්‍යකී පවතුන ලබනවා. ඉතින් ඒ නිසා ඒ වෙනුවෙන් ඔබට ගෞරවයෙන් ආරාධනා කරනවා මේ ඉදිවෙන මහා සෑ රජානන් වහන්සේ වෙනුවෙන් උපස්ථාන කිරීමක් සේ සලකලා අපට ඒ භෞතික සම්පත් වලින් උදව් කරන හැටියට ඔබ හැම දෙනාටම තෙරුවන් සරණයි.